ඉතින් දැන් අපි ඇවිත් තියෙන්නේ රෙජිස්ටර් කරගන්න. ඉතින් මෙතන sign up earn $25ක් කියලා තියෙනවා. ඉතින් මෙතන වාගේ $25 කතාව බලන්න ඇති. ඔයා $1000ක් පේන එකට ආවට පස්සේ ඔයාට $25ක් නොමිලේ ලැබෙනවා. ඒක තමයි මෙතනින් කියලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ක්ලික් කරන්න. මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාට පේනවා ඉතින් මෙතන තියෙනවා orders කියන එකක්. මෙන්න මේක උඩ ඔයා ක්ලික් කරන්න. ඊළඟට ඔයාට මෙතන එනවා මේ විදිහට ඇවිල්ලා registration එක. ඉතින් ඔන්න ඔතන ඔයාට දැන් තියෙන්නේ register වෙන එක. ඉතින් ඔයා ඔන්න ඔය විදිහට ක්ලික් කරන්න register කියන එක. ක්ලික් කරාට පස්සේ අපේ යනවා ස්ටෙප් එකෙන් ස්ටෙප් එකට වෙරිෆිකේෂන් කරන්න තමයි තියෙන්නේ. දැන් අපි පළවෙනි ස්ටෙප් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයගෙන් මුලින්ම අහනවා මේක කම්පැනි එකක් විදිහට රෙජිස්ටර් කරන්න එහෙම නැත්නම් ඉන්ඩිවිජුවල්ද. ඉතින් අපි තනි පුද්ගලයෙක් විදිහට නිසා අපි ඉන්ඩිවිජුවල් තමයි මේකේ තෝරගන්නේ. ඉතින් ඔයගේ පළවෙනි නම දාන්න මේකේ ඔයා කසුන් මොකක් කර නම ඔයගේ පළවෙනි සහ ලාස්ට් නේම් එක ඔයා මෙතන ඇතුළත් කරන්න. ඒ විදිහටම ස්පෙලින්ග්ස් ඇතුළත් කරන්න ID එකේ තියෙන විදිහටම. ඒ වගේම තමයි ඔයගේ මේල් එක ඇඩ්‍රස් අනිවාර්යෙන් දාන්න රීඑන්ටර් කරන්නත් තියෙනවා. දෙවෙනියටත් ආපහු ඒ මේල් එකම දෙන්න තියෙනවා. හොඳට මතක තියාගන්න මේල් එක දෙද්දී අනිවාර්යෙන් කලින් එවනම් දෙන්න යන්න එපා. ඉතින් ඔයාගේ මෙතන date of birth එක දාගන්න. ඔයාගේ birthday එක දාගන්න මෙතන. දාගෙන ඉවර වෙලා ඔයාට කරන්න තියෙන්නේ next කරන එක. ඉතින් ඔයා මේ දේවල් හරියටම ගාන්න කරන්න. ඉතින් ඊළඟට අපි මේ විදිහට ඊළඟ step එකට යනවා. ඉතින් දැන් මේ ස්ටෙප් එක කරන් තියෙන ඔයාලා කෙලින්ම country එක මෙතන තෝරලා දීලා තියෙනවා. එයා ශ්‍රී ලංකා කියන එක. ඊළඟට ඔයාගේ street and number එක දාන්න කියලා තියෙනවා. අනිවාර්යෙන් හොඳට මතක තියාගන්න ඔයාගේ ගෙදර address එකට දාලා number එකක් එක්ක ඇති. address එක ඔයාගේ මෙතන type කරන්න. ඒ වගේම තමයි දෙවෙනි කොටුවෙත් ඒකම ඔයාගේ දිග වැඩි නම් ඔයා ඒක දෙපාරකට දාන්න. එක කිසිම ගැටලුවක් නැහැ. තනියකින් දැම්මත් කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මේ විදිහට මම address එක දාගන්න. ඒ වගේම තමයි ඔයාගේ town එක city එකේ town එක ඔයා මේ විදිහට add කරගන්න ඕනේ මෙතන. ඒ වගේම තමයි zip code එක ඔයා දන්නවා. ඔයා දැන් කොහෙද කුරුණෑගල නම් කුරුණෑගල postal code කියලා ගහන්න. එතකොට එනවා. ඊළඟට ඔයාගේ number එක දාන්න තියෙන්නේ. ඉතින් හොඳට මතක තියාගන්න mobile number එක දාගද්දී අනිවාර්යෙන් කලින් numbers නම් දාන්න එපා. අවශ්‍ය කලින් ඔයාගේ අලුත්ම දේවල් ටික add කරන්න. එහෙම වුණොත් ඔයාට මේක verify කරද්දී ප්‍රශ්නයක් ඇති වෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් ඒ නිසා මේ නම්බර් ටික දාන්න. ඊළඟට මේකට ඔයා කෝඩ් එක ගන්න. මගේ මෙතන පොඩ්ඩක් වෙරිෆයි කරද්දී නම්බර් එකේ චූටි ගැටලුවක් ආවා. ඒකයි මෙතන රතු පාටින් පෙන්වන්නේ. ඒක ඔයාලා ගැටලුවක් කරගන්න එපා. ඊට පස්සේ කෝඩ් එක එනවා. කෝඩ් එක ආවට පස්සේ ඔයා මෙතන කෝඩ් එක දීලා next කරන්න තමයි ඔයාට තියෙන්නේ. ඉතින් කෝඩ් එක ආවමට කෝඩ් එක මම මෙතන ගැහුවා. ඔයත් ඉතින් ඒක හරියටම බලලා කරන්න කෝඩ් එක ගැහුවා. ඉතින් ඊළඟට අපි මෙතනින් මේ විදිහට next කරනවා. ඉතින් ඔයා මේ විදිහට ගියාට පස්සේ ඔයා මේ ඊළඟ එකට තමයි වැටෙන්නේ. මෙතනදී ඔයා හොඳට මතක තියාගන්න ඔයාට දැන් මෙතන ඔයාගේ යූසර් නේම් එක උඩින් ඔයාට දීලා තියෙනවා. ඊළඟට ඔයාට පාස්වර්ඩ් එකක් තමයි දාගන්න තියෙන්නේ. ඉතින් ඔයා හරියට සිම්පල් කැපිටල් අකුරු දාලා ඒ දේවල් දාලා ඔයාට ස්ට්‍රෝන් පාස්වර්ඩ් එකක් දාගන්න මේකට. පළවෙනි එකට එන්න පාස්වර්ඩ් කියන එක උඩින් ඔයා පාස්වර්ඩ් එක දාගන්න. ඉතින් මෙතන උඩ තියෙනවා පේනවා ඇති ඔයාට යූසර් නේම් එක. මේක තමයි අපේ Payoneer එකේ හරහා ගන්න යූසර් නේම් එක. ඒගොල්ලෝ ඔටෝම සිලෙක්ට් කරලා දීලා තියෙනවා. ඉතින් ඔයා මෙතන පාස්වර්ඩ් එකක් දාගන්න. සාමාන්‍ය ස්ට්‍රෝන් වලට හොඳයි කියලා හිතන සිම්පල් කැපිටල් සහ කැරක්ටර්ස් දාලා ඔයා මෙතන පාස්වර්ඩ් එකක් දාගන්න. ඊළඟට ඔයා මේ විදිහට ගිහිල්ලා ඔයා මෙතන රීඑන්ටර් කරන්න ඕනේ. ඊළඟට ඔයාගෙන් මෙතන පොඩි ප්‍රශ්න ටිකක් අහනවා. ඉතින් මේගොල්ලෝ මේ ප්‍රශ්න ඔක්කොම මේවා කරලා තියෙනවා. ඒ මොකද ඔයා හදිස්සියට account එක ඔයාගේ මොකක් හරි යම් කිසි දෙයක් වෙලා පාස්වර්ඩ් මූව් ගන්න බැරි වෙලා තිබුණොත් මෙයාලගෙන් මෙන්න මේ අහලා තියෙන ක්වෙස්චන් වලට අදාළව ඔයා හරියට උත්තර දුන්නොත් ඒකෙන් කරගන්න පුළුවන්. ඉතින් ඒක අවශ්‍යම කියලා නැහැ. ඉතින් ඔයා ඒක හරියට දාගන්න. චුට්ටක් ක්ලියර් හරි කරගෙන තියාගන්න. ඉතින් ඔයාට ඒක බලලා කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැත. ඉතින් එහෙම මේ දේවල් ටික කරගන්න තියෙනවා. ඔයාගේ උත්තර තියෙන ක්වෙස්චන් එකක් තෝරගන්න. ක්වෙස්චන් එකක් තෝරගෙන ඉවරලා පල්ලෙහෙන් ඔයාට ආන්සර් කියලා තියෙනවා එකක්. අන්න ඒ ආන්සර් කියන එකට ක්ලික් කරලා මේ දේවල් ටික ඔයාට හදාගන්න පුළුවන්. ඉතින් ඒක මහ ලොකු දෙයක් නෙමෙයි. ඉතින් ඒක වටිනවා කියන්නේ අපිට හදිස්සි හරි අපේ account එකේ මොකක් හරි දෙයක් වුණොත් මේවා කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඊළඟට මෙතන කරන්න තියෙන්නේ වගේ ඔය විදිහට දාගන්න. මොකද මට අර ලොකු අවස්ථාවක් නැහැ. මේක ඔයාලට කරලා පෙන්නන්න ඕන නිසා තමයි මම නිකන් මෙහෙම හදන්නේ. මම හදලා වෙනම තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතන තියෙන ID set කරන්න. මෙතන ඔයාලට අදාළව තියෙනවා ශ්‍රී ලංකා කියලා country එක තෝරගන්න. ඊළඟට ඔයාලට date of birth එක දාගන්න තියෙනවා. ඔයාගේ ID එකේ number එකක් ඔයාලට මෙතන දාන්න තියෙනවා. ඉතින් driving license එක හෝ එහෙම මොකක් හරි තියෙනවා නම් ඔයා ඒක තෝරගන්න. ඉතින් මම මෙතන තෝරගන්නේ මගේ ID එක. ඊට පස්සේ ID අංකෙ මෙතන මම type කරගන්නවා. ID number එක මෙතන type කරගෙන මම එතනින්
ඊළඟට next කියන එක උඩ තමයි ක්ලික් කරලා මම ඊළඟ ස්ටෙප් එකට යනවා. ඉතින් මේ දේවල් ටික හරියටම හොඳේ ටික හරියට ෆිල් කරාද කියලා බලන්න ඊට පස්සේ මම next කියන එක උඩ ක්ලික් කරලා මේ විදිහට මගේ අන්තිම ස්ටෙප් එකට තමයි යන්නේ. ඊළඟට ඔයාලට මෙතන පේනවාදී personal account එකක්ද business account එකක්ද කියන එක. ඊළඟට country එක ශ්‍රී ලංකා ඔයාලට මෙතන තෝරලා දීලා තියෙනවා. LKR විදිහට අපේ currency එක තෝරලා තියෙනවා. නම පේනලා තියෙනවා. ඊළඟට ඔයාලට මෙතන add කරගන්න තියෙනවා වගේ bank account එක. ඉතින් ඔයාලට මෙතන පුළුවන් bank account එක තෝරගන්න වගේ ඕන bank එකක් මෙතන තෝරගන්න පුළුවන් ගැටලුවක් නැහැ. මේ ඉතින් Payoneer එක ලංකාවට වළංගු නිසා ඉතින් කිසිම ගැටලුවක් නැහැ. ඉතින් ඔයා මෙතන bank code එක සහ bank එකට අදාළ branch code එකක් තියෙනවා අංක 3ක. ඒ branch code එක සහ account number එක මෙතන ඔයා type කරලා එයාලගේ action වලට agree කියලා tick දෙක දාලා මෙතන submit කරන්න තියෙනවා. ඊට පස්සේ වෙන කිසිම ගැටලුවක් නැත ඔයාට. ඉතින් ඔයා මේ විදිහට ගියාට පස්සේ ඔයාගේ process වෙන තැනක් පෙන්නයි. ඉතින් ඔයා ඊළඟට යන්න ඕනේ මෙන්න මේ mail එකට. ඔයා දුන්න mail එකට ගිහිල්ලා ඔයාට මෙතන mail එකේ verify එකද කරගන්න තියෙනවා. ඊට පස්සේ තමයි ඔයාගේ account එකට ඔයාට log වෙන්න පුළුවන්. ඉතින් මේක උඩ click කරන්න. click කරාට පස්සේ ඔයාට මේ විදිහට යන්න පුළුවන් ඔයාගේ Payoneer account එකට. ඉතින් අර අපි අර කියපු details ටික ඔක්කොම ටික හරියට පැහැදිලි නම් ඔයා දාලා තියෙනවා. අටලුවක් නැත්නම් ඔයාව මේ විදිහට Payoneer එකට mail එකට ඔයාට ඇවිල්ලා මේ විදිහට ඔයාට පුළුවන් Payoneer එකට යන්න අනිවාර්යයෙන්ම. ඉතින් ඒක step by කරන්න ගැටලුවක් આવොත් my numbers තියෙන අනිවාර්යෙන් කතා කරනවා. ඉතින් අපි Payoneer වල register වුණා. දැන් අපිට තියෙන්නේ Payoneer එකට log වෙන්න විතරයි. ඉතින් මම Google එකට ගිහිල්ලා sign up වෙන්න හදන්නේ. නැතුව login යන්න තමයි හදන්නේ මෙතන. ඉතින් ඔයාට වර්තන යන්න පුළුවන් account එකට යන්න. ඊළඟට මෙතනදී එනවා step එකක් යනවාට. ඉතින් ඔයා මේ විදිහට කරන්න. ඒතකොට කිසිම ගැටලුවක් වෙන්නේ නැත. ඉතින් ඔයාට මෙතන පේනවාදී email address එකයි password එකයි ඔයාට ගහන්න කියලා තියෙනවා. ඉතින් ඔයා මතක ඇති අතන අපි mail එකක් සහ password එකක් ගහගත්තා. හොඳට මතක ඇතිනේ. ඉතින් ඔයා මෙතන mail එකයි ඒ password එකයි මෙතන ගහලා ඔයා මෙතනින් log වෙන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඒක අනිවාර්යෙන් step by step කරන්න. ඊළඟට මෙතන sign up කෙනෙකුට click කරන්න. sign up කෙනෙකුට click කරාට පස්සේ ඔයාව යනවා වෙනත් interface එකකට. ඉතින් ඔයාව යද්දී එතනත් ඔයාට හොඳයි ඔයාගේ mobile number එක එහෙම verify කරගන්න තමයි එතන තියෙන්නේ. ඉතින් ඔයාට mobile number එක ගහන්න නැති ඔයාගේ mobile number එක කලින් ගැහුවා ඇති මතකනේ අපි කලින් කරා. ඉතින් මේ mobile number එක අරගෙන මේ mobile number එකට code එකක් එනවා. මෙන්න මේ code එක එන code එක ඔයා මෙතන type කරගන්න අවශ්‍ය වෙලා මට ඉතින් ඔන්න කෝඩ් එක ආවා. මම ඉතින් මේක ටයිප් කරගන්නවා. ටයිප් කරගෙන ඔයාලට කරන්න තියෙන්නේ සබ්මිට් කරන එක. ඉතින් මමත් දැන් ඒක හරිය සබ්මිට් කරා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන මේ අංක වගේක් ඇවිල්ලා තියෙනවා. මේක ඔයා තියාගන්න. මේක ඔයාගේ security එකක් විදිහට තමයි ආවිල්ලා තියෙන්නේ. two factor එකක් වගේ. ඉතින් මේක ඔයාලට පුළුවන් හදිස්සි හරි account එකක් මොකක් හරි ගැටලුවක් වුණොත් ඔයාලට මේකෙන් ඔයාගේ account එක verify කරගන්න. නැවත ඔයාලට account එකට log වෙන්න හැකියාව දෙනවා. මේක ඔයා ෆොටෝ එකක් හෝ ඒක දාගෙන තියාගන්න. ඒක ඔයාගේ safety එකට තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. ඉතින් ඒක අනිවාර්යෙන් ඔයා හොඳට මතක තියාගන්න. මම ඉතින් ඒකත් ඕකේ දෙනවා. ඊළඟට ඉතින් අපෙන් අහනවා නැවතත් අර කලින් එහෙ වගේ පොඩි ප්‍රශ්න ටිකක් කියන්නේ. ඉතින් ඔයාට අර හදිස්සිය මම කියවනේ account එක මොකක් හරි ගැටලුවක් වුණොත් ඔයාට පුළුවන් වෙනවා ඒක නැවත හදාගන්න ඔයාලගෙන් support එක ගන්න. ඉතින් ඔය විදිහට ඉතින් ඔය විදිහට ආවා. ඉතින් ඔයා මෙතන update now කියන එකට click කරන්න. ඊළඟට ඔයාගෙන් question ටිකක් සහ answer ටිකක් ඔයාලට දෙන්න තියෙන. ඉතින් ඔයා ඒක බලලා කරගන්න. ඔයාගේ මොනවාම හරි තියෙනවා නම් ගෙදර අයගේ ඒවා දාලා හරි ඔයා ඒකට දාලා answer ටිකක් දෙන්න. මම නිකන් ඔය දැන් type කරගෙන යනවා. ඉතින් ඒක බලලා ඔයා මෙතන සායිඩස් change කරලා submit කරන්න තමයි ඔයාට මෙතන තියෙන්නේ answer ටික දීලා ඉවරුණාට පස්සේ. ඉතින් මම මේ විදිහට නිකන් දීගෙන යනවා. ඔයාලා ඉතින් බලලා චුට්ටක් ඒක අනිවාර්යෙන් මතක තියාගන්න විදිහට ඔයාට හදිස්සිය ආවොත් ඔයාට මතක තියාගන්න පුළුවන් විදිහට මේ දේවල් ටික කරගන්න කියන එක තමයි කියන්න තියෙන්නේ අන්තිම වෙලාවේ. ඉතින් මේ දේවල් වලට අනිවාර්යෙන් හොඳට මතක තියාගන්න මේ දේවල් ඔයාලට වැදගත් වෙන්නේ. මොකද ඔයාගේ මේකේ ඩොලර්ස් තියෙන බැංකුවේ වගේ. ඉතින් ඒ නිසා හදිස්සිය මොකක් හරි වුණොත් අවශ්‍ය වෙනවා. ඊළඟට නැවත මට කෝඩ් එකක් එනවා. ඉතින් මම ඒ කෝඩ් එකත් මෙතන මගේ මොබයිල් නම්බර් එකට තමයි කෝඩ් එක එන්නේ. මේ නම්බර් එකට කෝඩ් එක දෙනවා. ඉතින් ගොඩක් අයට මොබයිල් නම්බර් වලට කෝඩ් එක එන්නේ නැති වෙන්න පුළුවන්. ඒ සාමාන්‍යයෙන් ඔයාගේ PC එකේ හෝ ඔයාගේ මොබයිල් එකේ මොකක් හරි ඉෂුව එකක් තියෙන්න පුළුවන්. ඉඩ තියෙනවා. ඉතින් ওই විදිහට ගියා. ඉතින් මම නැවත මෙතන ආවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට change දීලා මේ විදිහට යන්න. ඉතින් ඔන්න අපි දැන් ඇවිල්ලා තියෙන්නේ අපේ Payoneer account එකට. දැන් අපිට තියෙන්නේ address සහ අපේ
ID වෙරිෆිකේෂන් එක කරගන්න. ඉතින් මෙතන තමයි දැන් අපි මේවා කරන්නේ. ඉතින් මෙතන ප්‍රොෆයිල් කියලා තියෙන දකුණු පැත්තේ උඩ ඕකට ගිහින් තමයි අපේ සියලුම ඩීටේල්ස් ටික අපි හදා ගන්න ඕනේ. ඉතින් එහෙනම් යමු අපි. ඉතින් ඔයාලට පේන දකුණු පැත්තේ උඩ තියෙන අපේ ප්‍රොෆයිල් එක. ඉතින් ඒකේ අපි ප්‍රොෆයිල් සෙටින්ග්ස් වලට තමයි යන්න ඕනේ මේ විදිහට. ඉතින් ඒකට ක්ලික් කරලා ඊට පස්සේ ඔයාලට පේනවා ප්‍රොෆයිල් සෙන්ටර්, ඒ වගේම තියෙනවා සිකියුරිටි, ඒ වගේම වෙරිෆිකේෂන්ස්. ඉතින් අපි යන්න ඕනේ අපේ ID වෙරිෆයි කරගන්න, අපේ account එක වෙරිෆයි කරගන්න ඒ දේවල් ටික. ඉතින් අපි එහෙනම් යන්න ඕනේ මෙතන තියෙන වෙරිෆිකේෂන් සෙන්ටර් ඒකට. හොඳට මතක තියාගන්න ඔයාගේ ඇඩ්‍රස් වෙරිෆයි කරද්දී අර උඩ දාපු කලින් දාපු ඇඩ්‍රස් දාන්න ඕනේ. ලයිට් බිලක් ඒ දේවලුත් අදාළ වෙනවා මේකට ඔයාගේ නමට තියෙන දෙයක්ම. ඊළඟට සාමාන්‍ය මෙතෙන්ට ඔයාලට ඇවිල්ලා නැති වෙන්න පුළුවන්. හැබැයි ඇවිල්ලා නැත්නම් ඔයා නැවත මේ try කරන්න ටික වෙලාවක් ගියාට පස්සේ යනවා. ඉතින් මගේ ආව ගමන් තියෙනවා මෙතන. මම ඉතින් මේකේ account එක දැන් අපගේ ID verification එක කරන්න තමයි හදාන්නේ. ඉතින් මේ විදිහට ක්ලික් කරා. ඔයා බලන්න passport එකද ඔයාගේ ID එකද කියන්නේ මෙතන දාන්න කියන එක අදාළ බලලා මේකේ තියෙනවා ඉතින් MB ගානක් ඒ අදාළ ගානට අදාළව මේවා කරන්න. ඉතින් මම මේකට ප්‍රොෆයිල් එකේ ෆොටෝස් දෙක ඇඩ් කරලා තියෙන්නේ. ඔයත් ඉතින් ඒක ඇඩ් කරන්න. ඇඩ් කරාට පස්සේ මෙතන මේ විදිහට next දුන්නාට පස්සේ හරි. ඉතින් ඔන්න මගේ account එක verification එක හරි. මගේ ID එක ඒගොල්ලෝ ගත්තා. හැබැයි ඒගොල්ලෝ තාම verify confirm කරලා නැහැ. ටික වෙලාවක් ගියාට පස්සේ තමයි යාළ ඒක confirm කරන්නේ. ඉතින් ඒක අපිට හරියටම බලා ගන්න පුළුවන්. මෙතනින් චුට්ටක් අහපුවාට පේනවා ඇති. වම් අත පැත්තේ තියෙනවා පොඩි අඩ මෙන්න මේගේ icon එකක්. ඒක උඩ ක්ලික් කරාට පස්සේ මේ ඔන්න දැන් ඉතින් මම අර හරියට වැඩේ කරා කියන එක තමයි තියෙන්නේ. මෙතන දැන් මට වෙන මොකෙවත් processes ඉල්ලන්නේ නැත. ඊළඟට ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා open file එකකට එහා පැත්තේ තියෙනවා history කියන එක. මේකේ ගියාට පස්සේ මට බලා ගන්න හැකියාව තියෙනවා මගේ දාපු order එක. තාම ඉතින් ඒ order මේක තාම තියෙන්නේ pending විදිහට තමයි තියෙන්නේ. ඒගොල්ලෝ තාම මාව verify කරලා නැහැ. ID එක ඉතින් සාමාන්‍ය පොඩි වෙලාවක් ගන්නවා ඒගොල්ලෝ ID එක verify කරගන්න. හොඳට මතක තියාගන්න ID එකත් ගහද්දී හරියට white color වගේ background එක තියලා ෆොටෝ දෙන්න. ඒ වගේම තමයි address verification එක දාද්දී ඔයාගේ bank statement එකක් එහෙම නැත්නම් ඔයාට ඔයාගේ light බිලක් වතුර බිලක් එනවා නම් ඔයාට පුළුවන් ඒක කරගන්න. ඉතින් ওই විදිහට යනවා. ඔයාට ඉතින් verification center එකට මොනවා හරි ඇවිල්ලා නම් අනිවාර්යෙන් ඔයාට මෙතන තමයි පෙන්වන්නේ. ඇවිල්ලා නැත්නම් ওই විදිහට තිබුණොත් ගැටලුවක් කරගන්න එපා. ඔයාට එනවා step එකෙන් step එක ටික වෙලාවක් ගියාට පස්සේ.